හරි ඉතින් ඔන්න බණ්ඩා කැන්ඩි වල තියෙන මගේ අනිත් ප්ලේස් එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ ගොඩක් ෆේමස් එකකට තමයි මේ පාර ආවේ. ඉතින් පීට්සා කන නම් ගොඩක් කැන්ඩි කට්ටිය කෙලිම රෙකමන්ඩ් කරන්නේ යන්න විටෝ පීට්සා වලට යන්න. ගිහලා කාලා බලන්න. එහෙන් කෑවේ නැත්තම් වැඩකුත් නැහැ කියලා කියනවා. ඉතින් බණ්ඩත් ආවා. අපි ගිහලා බලමු. ගාෆිල් බලලා තියෙන කට්ටිය කොහොමද දන්නන්නේ විටෝ පීට්සා රසයි කියලා. අපි යන්න. ගිහලා බලමු කොහොමද කියලා මේගොල්ලන්ගේ පීට්සා. ඒ වගේම මතක් කරන්න ඕනේ සෙට් වෙච්ච හැමතැනක්ම තිබ්බේ රූෆ් টොප් වල. ඉතින් මේකත් ඒ විදිහටම රූෆ් টොප් එක තමයි තියෙන්නේ. අපි යන් එනවා. ඒකෙත් ඇති ලස්සන view එක. ගිහලා කන ගමන් කතා කරමු. අයිබෝන් කැන්ඩි ආව නේද? කැන්ඩි ආව. ඉතින් කැන්ඩි ආවලා කාගෙන එනවා අපි. අනිවාර්යෙන්ම. ඉතින් හැමෝම කිව්වා. හැමෝම කියන්නේ අපි කොළඹ ඉදීම අපිට ගොඩක් කට්ටිය කිව්වා කැන්ඩි යනවා නම් අනිවාර්යෙන්ම ගිහලා try කරන්න කියලා places list එකම දුන්නා. ඉතින් ඕගොල්ලන්ගේ නමත් උඩින්ම තියෙනවා. අනිවාර්යෙන්ම. ඒකෙන්ද අපි ආවා. ඉතින් මේ කොහොමද මේ location එකට එන්නේ? ලේස්ම විදිහ තමයි අපිට මේ location එක අඳුරගන්න මල්වත්ත විහාරය. එහෙම නැත්නම් මල්වත්ත පන්සල ගාවින් හැරිලා එන්න කිව්වම තමයි ගොඩක් අය දන්නේ. හැරිලා එන්න ගොඩක් කට්ටිය දන්නවා නේද? හරි නෙමෙයි. ඉතින් ඔන්න හරිම ලේසි කැන්ඩි මේ ආව කට්ටිය හැමෝම දන්නවා. කොහෙද මල්වතු විහාරේ නේ? මල්වතු විහාරේ තියෙන කියලා. මේකත් එකම තියෙන පාර, උඩහට තියෙන පාර. ඉතින් ඒකේ එන්න තියෙන චුට්ටක් කොටසක් එන්න තියෙනවද උඩට? මීටර් 250 300ක් උඩරිම. මීටර් 250ක් වගේ තමයි තියෙන්නේ. හරි. ඉතින් ලොකේෂන් එක නැත්නම් අපි කතා කරා. ඉතින් මේ අපි එහෙනම් මෙනිට යන්නේ. ඔව් නේද? මට මෙනු එකක් දෙනවද? අනිවාර්යෙන්ම. කොහොමද කන්න ඕනේ? හරි. මේ තියෙන මෙනු එක අනිවාර්යෙන්ම. හරි නියමයි. ඉතින් වීටෝ ස්පෙෂල් කියලා තියෙනවා පීට්සා එක. XL පීට්සා එක. ඒක තමයි අපේ කියන්නේ නුවර අපේ විශේෂත්වය තමයි නුවරින් හදන ලොකුම පීට්සා එක. ලොකුම පීට්සා එක. නියමයි නේ. ඉතින් නුවර තියෙන ලොකුම පීට්සා එක හදන්නේ වීටෝ wood fired පීට්සා එකෙන්. ඉතින් එහෙනම් අපිත් ටිකක් කාලා බලමුනේ කොහොමද කියලා. ඉතින් වීටෝ ස්පෙෂල් මේ XL size pizza එකක් තියෙනවා. දැන් veggie තියෙන ඊට පස්සේ hot and spicy chicken bacon and cheese තියෙනවා. pepperoni තියෙනවා. මම මේ ගන්න pepperoni pizza එක. pepperoni pizza එක දෙන්න. pepperoni තේත් එක්කම bacon and cheese එක දෙක ගොඩක් රසයි. ඉතින් අපි ඕනනම් half and half දාලා බලමු. half දාන්න පුළුවන්ද? එහෙනම් එහෙම කරමුනේ. ඒතර මට මේකෙන් දෙකක්ම try කරන්න පුළුවන්. හරි. එහෙනම් මට bacon and cheese එකෙන් half එක දාන්න අනිත් half එක pepperoni වලින් දාන්න. හරි. තව තියෙනවා මේකේ extra toppings තියෙනවා. අපිට ඒවත් add කරගන්න පුළුවන්. මම එක්ස්ට්‍රා ටොපින්ස් වලට දැන් යන්නේ නෑ. කැල්සන් තියෙනවා නේද? කැල්සන් තියෙනවා. ඉතින් මට ඒකිනුත් දෙන්න එහෙනම් ක්ලාසික් එකක් දෙන්න මේක. හරි. මම කැල්සන් එකෙන් ක්ලාසික් එකක් ඕඩර් කරගත්තා. ඊට පස්සේ තව තියෙනවා ලසඤ්ඤක් තියෙනවා නේද? චිකන් ලසඤ්ඤයක් දාන්න. ඒකේ චිකන් තියෙනවා, බීෆ් තියෙනවා. ඔයාලට කැමති එකක් ගන්න පුළුවන්. මම චිකන් එකක් දාන්න. ඊට පස්සේ තව මොනාරි කමුද? අනිවාර්යෙන්ම. පොඩි දැක්කම මොනාරි පොඩි දැක්කොත් ඔක්කොම තියෙන්නේ පීට්සා නේ ලොකු දේවල් තියෙන්නේ. මට ගෙන් දෙන්න තෙරියාකි චිකන් එකක් දෙන්න. මන්න හොඳ මේක දැක්කම මට විතර තෙරියාකි චිකන් එක try කරන්න. හරි. ඒකේ තියෙනවා චිකන් හවයින් තියෙනවා, hot and spicy chicken තියෙනවා. ඉතින් ඇත්තටම ඔයගොල්ලෝ ආවට පස්සේ බලන්න මෙනු එක ජාති ගොඩක් තියෙනවා පීට්සා වර්ග. ඉතින් ඔයගලන්ට කැමති විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන්. හරි නේ එහෙනම් මගේ පීට්සා ටික නම් රෙඩි කරලා දෙන්න. මට බණ්ඩට පුළුවන් බලන්න. ලාන්ච් එක බලන්න ඕනේ. අනිවාර්යෙන්ම බලන්න පුළුවන්. එන්න. ඉතින් මේ wood oven එකක් තියෙන්නේ මෙහෙත්. අපි ගිහලා බලමු කොහමද හැදෙන්නේ කියලා මේ පීට්සා. කියන්න. ඉතින් කොහොමද මෙතන තමයි වැඩේ වෙන්නේ. ඉතින් ගොඩක් බිසි වෙලා ඉන්නේ. ඉතින් මාත් පොඩක් ආව අද දෙන්න යස්සේ. ඉතින් මම මගේ ඕඩර් එක දාලා තියෙන්නේ. මොනවද අපි ඉස්සෙල්ලාම බලන්නේ? XL එක හදුවේ නේ. හරි. ඉතින් ඔන්න මගේ ඕඩර් එකෙන් XL පීට්සා එක තමයි අපි ඉස්සෙල්ලාම හදන්න යන්නේ. එහෙනම් වැඩි පටන් ගමු. මොකද ඔගේ නම? තමයි ඉසුක. ඉසුක නේ. හරි. අපි වැඩි පටන් ගමු වෙනවා. ආ ඉතින් ඔන්න හොඳ සයිස් එකකට තියෙනවා මේ පීට්සා එක උනන ඩෝ එක දැක්කට පස්සේ අඟල් 18ක් තියෙනවා නේ. අද ගොඩක් බිසි වෙලා ඉන්නේ නේ. ගොඩ වීකෙන්ඩ් එකට සාමාන්‍යයෙන් මේව තමයි නේ. වීක් ඩේස් වලත් එහෙම තමයි නේ. වීක් ඩේස් වලද පොඩ්ඩක් අඩුයි. වීකෙන්ඩ් එක කොහොමද ඉන්න ක්‍රවුඩ් නේ. වාව් හොඳට චීස් ඇඩ් වෙනවා මේ පීට්සා එකට. හරි අපි XL එක තමයි pepperoni නේ. pepperoni half. pepperoni half එකයි ඊට පස්සේ cheese and bacon. මාව ඉතින් පොතට ඔන්න pepperoni ඇඩ් වෙනවා. මේකෙන් half තමයි ඇඩ් වෙන්නේ. ඉතින් ඇත්තටම අපි කැන්ඩි එනවා කියන පස්සේ ගොඩක් කට්ටිය අපිට රෙකමන්ඩ් කරා යන්න. ගිහලා try කරලා බලන්න. එහෙම කියලා අපිට රිවිව් එකක් ගේන්න කියලා. අපි ගින්දම ආවා විටෝ පීට්සා. තවුණත් මොකද ඇඩ් වෙන්නේ? එච්චර ඇඩ් වෙන්නේ නේද? හරි නියමයි. ඔන්න දැන් අපේ වැඩේ ඉවරයි.
හරි එහෙනම් ඉතින් මේක wood oven එකට දාන්න තියෙන්නේ. හරි මම ඔය පැත්තට එන්න. හරි. හරි ඉතින් ඔන්න මගේ අර Excel piece එක දැන් රෙඩි වෙලා තියෙන්නේ. ඉතින් දැන් අපි යන්නේ Calzon එක රෙඩි කරගන්න. ඉතින් Calzon එක කොහොමද හැදෙන්නේ? මේක එකත් pizza dough එකේ මොනවද හැදෙන්නේ නේද? ඩෝ එක දිගල්ලා මැදට මම filling එක විතර එක දාලා ඊට පස්සේ ඒක වහනවා. හරි. එහෙමයි normal pizza එක විතර තමයි වැඩේ යන්නේ. ඒක හරිම ලේසි. ඊට පස්සේ තියෙන්නේ dough එක වහන්න තමයි තියෙන්නේ. හරි කාලා බලමු කොහොමද කියලා. මොකද දෙපැත්තම fry වෙලා මොනවාද බේක් වෙලා නෙන්නේ නේද එතකොට? හරි දැන් මේකට චීස් ඇඩ් කරගන්න ඉතින්. මේක එක පැත්තකට තමයි ඔක්කොම ටික සෙට් වෙන්නේ එමයි. මෂ්රූම් දාන්න. මෂ්රූම්. එන්න ඇඩ් වෙනවා. චිකන් හැම්. චිකන් හැම් ඇඩ් වෙන්නේ මේකේ නේ. මේකේ අන්තිමට තමයි ටොමැටෝ සෝස් එක ඇඩ් වෙන්නේ නේද? වැඩි ඉවරයි. ශාක තමයි මම ඉස්සෙල්ලත් බලන් හිටියේ දැන් මේ ගොඩක් බිසි වෙලා තියෙන්නේ. ඉතින් ඒ වුණාට එන කට්ටිය හැමෝටම ටක් ටක් පීට්සා ලැබෙනවා. ඉතින් පේනවා ඇතිනේ. මේකට මම දැන් විනාඩි 2-3ක් යන්න නැති වැඩේට. නියම ඉක්මනට බේක් වෙලත් වෙනවා. හරි අපි ඊළඟ අනිත් පැත්ත හොම රෙඩි කරගමු. හරි ඊළඟට අපේ තියෙන්නේ මොකද පීට්සා එක? තෙරියාකි චිකන්. තෙරියාකි චිකන් එක නේ. ඉතින් අතරම හොඳ ස්පීඩ් එකෙන් වැඩේ යනවා. ඉතින් කොහොමද වීකෙන්ඩ්ස් වල සාමාන්‍යයෙන් පීට්සා කීයක් වගේ දානවද දවසට? 70ක් 80ක් වගේ. 70ක් 80ක් වගේ දානවා නේ පීට්සා. ඉතින් අපි දැන් මේකේ ඩෝ එක හදාගෙන තියෙන්නේ. ඉතින් ඔන්න චිකන් උත් හොඳට දැන් ඇඩ් වෙනවා. ඉතින් අපි ඉස්සෙල්ලා pepperoni piece එකත් මම දැක්කා හොඳට pepperoni ඊට පස්සේ ඒ අනිත් හැම දෙයක්ම බේකන් හැමත් හොඳට ඇඩ් වුණා. ඉතින් මට වගේම අනිත් අයටත් මෙහෙම නේද දෙන්නේ? ඔව්. ගාන එක විදියට. හැමෝටම එක විදිහටම දෙන්නේ. වාව් ඔන්න teriyaki sauce එක ඇඩ් වෙනවා. හරි එහෙනම් මම ටේබල් එකට යන්න. එහෙනම් ඔක්කොම රෙඩි කරලා මට ගේන්න. හරි ඕකේ. ඉතින් බණ්ඩ ඉන්නේ කැන්ඩි වල Vito wood fired pizza එකේ. ඉතින් බණ්ඩගේ ෂර්ට් එක බණ්ඩ ලැබුණේ garage clothing store එකෙන්. ඉතින් මේක Harvey England කියන brand එක. ඉතින් ඔයගලන්ටත් පුළුවන් ඒ වගේ ලස්සන shirts ඔයගලන්ට ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ගේ stores තියෙනවා දෙහිවල තියෙනවා නිගම්බු තියෙනවා ඒ වගේම තමයි මාධ්‍යවල එකකුත් තියෙනවා. ඉතින් අපි අපේ description එකේ දාලා තියෙන ඔයගලන්ගේ Instagram, Facebook ඒ links හැම දෙයක්ම ඔයගලන්ටත් පුළුවන් එකෙන් ලස්සන shirts ගන්න. wow Excel pizza එක තියෙනවා. ඉතින් මේක pepperoni side එක මේක තමයි cheese and bacon side එක. නියමයි. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති හොඳට මේකට cheese දාලා ඊට පස්සේ pepperoni add කරලා ඊට පස්සේ මේකට cheese and bacon add කරලා තියෙන්නේ. අපි නම් කාලා බලමු කොහොමද කියලා. ඉස්සෙල්ලා මම යන්නේ pepperoni side එකට. ඉතින් හොඳ කෑල්ලක් තෝරගමු අපි. හොඳ ටේස්ට් එකක් තියෙනවා මේ චීස් එකේ හැම දෙයකම. මම තව හොඳ ලොකු පීස් එකක් ගත්ත අතට. මේක ස්ලයිසස් 12ක් වෙන පීට්සා එකක්. ඉතින් මේක 18 inches තියෙනවා. ඉතින් ඔන්න ඔයගලන්ටත් ඔලුවට අයිඩියක් එනවා ඇති. යාළුවෝ දෙන්නේ තුන් දෙනෙක් හතර පහක් කවුද මොන වගේ පීට්සාද අපි ඕඩර් කරගන්නේ කියලා. ඉතින් මෙනු එකේ තියෙන හැම දෙයක්ම අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. අපි ඕඩර් කරගත්ත ඒවත් ඔක්කොම. හරි. මේකට තව තියෙනවා garlic මොන එකක් තියෙනවා. try කරලා බලමු cheese and bacon මගේ side එක. මේ තියෙන half and half pizza එකක් ගත්තේ. මේ තියෙන මගේ අනිත් half එක තියෙන්නේ. ඉතින් මේකටත් හොඳට cheese ඇවිල්ලා තියෙනවා. එන්න තමයි bacon add වෙලා තියෙනවා. අපි try කරලා බලමු. ඉස්සෙල්ලාම අපි මේක කාලා බලලා ඊට පස්සේ add කරගමු.
තව chili sauce එකකුත් තියෙනවා, ketchup තියෙනවා, garlic mayo තියෙනවා. ඒගොල්ලන් දැක්කට පස්සේ පේන ඇති හොඳට මේකට බේකන් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මේකට ගිහලා තියෙන්නේ චීස් ලේ එකයි ඊට පස්සේ බේකන් ලේ එකයි. අතරම හරිම සිම්පල් මේ පීට්සා එක ඉක්මනට හැදුවා. ඔක්කොම කරා ඒ වගේ තමයි ටේස්ට් එකත් හොඳටම තියෙනවා. ඉතින් ඇත්තටම අද වීකෙන්ඩ් එක සන්ඩේ දවසක් ගොඩක් ක්‍රවුඩ් ඇවිල්ලා ඉන්නවා. ඉතින් මම චුට්ටක් කළා ඉවසගෙන හිටියා. මගේ ඉවසීම ප්‍රගුණ කරලා තියෙන්නේ කෑම සම්බන්ධ. හරි. මේ තියෙන chili sauce එක මේකට ටෙක් කරගන්න. මේක හොඳට sauce જાති තුනක් දෙනවා. ඒකින්ද අපිට ඒක හොඳ ඕනේ බල ඕන ටේස්ට් එකකින් අපිට සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. බලමු කොහොමද chili sauce එක. නියම ස්පයිස් එකට තියෙනවා. පොඩි ළමයි වගේ නම් මං හිතන්නේ කෑවොත් හොඳ දැවිල්ලක් එයි. මගේ කැල්සන් එකයි තෙරියාකි චිකන් පීට්සා එකයි. හරි නියමයි. මේක අපි චූට්ටක් තියමුද මං වීඩියෝ එකෙන් පස්සේ කන්නම්. මේ හරි ඉස්සලම අපි ගමු කැල්සන් පීට්සා එකයි. ඉතින් මේ තියෙන්නේ කැල්සන් එක. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වේ කැල්සන් පීට්සා එක කියලා. ඉතින් පීට්සා එක වගේම තමයි මේක කෙලින්ම පීට්සා එක දෙකට නවලා තියෙන්නේ. හරි. thank you. මගේ ලසඤ්ඤ එක තව පොඩි එකක් අමතක වෙනවා. හරි. අපි නම් මේක try කරලා බලමු කොහොමද කියලා. චුට්ටක් ළඟට ගන්න අමාරුයි. කෑල්ලක් කපා ගන්නවා. චීස් තියෙනවා. එතන මේ ටොමැටෝ මේ බේස් එකේ හැම දෙයක්ම හොඳට පේන්න තියෙනවා. කොහොමද පේන්නේ නැති. හරි අපි දැන් try කරලා බලමු කොහොමද කියලා. මේකට හොඳට මෂ්රූම් ඇඩ් වුණා. ඒක හොඳට දැනනවා නියමෙටම. මේක පීට්සා ඩෝ එක මැදට දාලා තමයි හදලා ඩෝ එක දෙකට නෝනේ. ඊට පස්සේ මේ වගේ එජ් එක ගන්නට හදාගෙන මේක වුඩ් oven එකට දැම්මේ. නියමයි. හොඳ ටේස්ට් එකක් තියෙනවා. හරි. ඉතින් මේ තියෙන්නේ මගේ තෙරියාකි චිකන් පීට්සා එක. මේකට චිකන් ඇඩ් කළා ඊට පස්සේ තෙරියාකි සෝස් එක ගානට මුළු මේකටම යන්න දාලා තියෙන්නේ. මුළු පීට්සා එකටම ස්ප්‍රෙඩ් වෙන විදිහට ෆ්‍රයි කරලා බලමු. හොඳට බටන් මෂ්රූම් මේ හැම දෙයක්ම ඇඩ්ලා තියෙනවා. මේකට බෙල් පෙපර් ඒ වගේම තමයි චිකන් හැම දෙයක්ම අපි ඉස්සර try කරලා බලමු. මම ඒකට ඇඩ් කරගන්න garlic mayo එක. ඉතින් ඔයගොල්ලෝ තාවත් අනිවාර්යයෙන්ම මේ ඔයගොල්ලන්ටත් ලැබෙන මේ sauce මේ හැම දෙයක්ම ඔයගොල්ලෝ try කරලා බලන්න. හොඳ taste එකක් තියෙනවා. ඒ වගේම තමයි මේක චුට්ටක් spicy ගතිය වැඩි. චුට්ටක් මම එකත් ඇඩ් කරගන්න. ඉතින් මේ කැන්ඩි ඇවිල්ලා බන්නට ගොඩක් ස්පයිසි ඒවා ලැබුණා. මේ ඉන්න ක්‍රවුඩ් එක දැක්කට පස්සේ ඔයාලට තේරෙනවා ඇති කොහොමද මේකේ තියෙන ටේස්ට් එක ඒ හැම දෙයක්ම සුපර්. try කරලා බලන්න ඕනේ. හරි. ඉතින් කැන්ඩි ෆුඩ් ටුවර් එකේ මේ තියෙන්නේ බණ්ඩගේ ලාස්ට් ෆුඩ් අයිටම් එක. ඉතින් ලසන් එකක් තියෙන්නේ. අපි ඒක try කරලා බලමු කොහොමද කියලා. ඇත්තටම හොඳ පෝෂන් එකක්. මේක සිංගල් පෝෂන් එකක්. එක්කෙනෙක්ට සාමාන්‍යයෙන් හොඳටම මේක ඇති. මම දැන් අපේ කනමුණු පීපල්ස් ගොඩක් කටි දාලා තිබ්බා. ඉටලියන් ෆුඩ්ස් තියෙන රෙස්ටොරන්ට් වලට ගියාට ගොඩක් අය ලසන්නේ නැහැ. එහෙමයි කියලා. ඉතින් මේ කැන්ඩි අවුට ඉන්න ඕගොල්ලන්ට නම් හොඳ chance එකක් තියෙන ඉන්න Vito wood fired pizza එකට. ඇවිල්ලා කාලා බලන්න මේ ලසන්නේ එක. අතුණා. හරි. ඉතින් මම දැන් අර XL පීට්සා එකත් ඒ වගේම තමයි කැල්සොන් එකත් ඊට පස්සේ මම ලසඤ්ඤ එක තෙරියාකි පීට්සා එක මේ හැමදේම try කරලා ඉන්නේ. ඉතින් පොඩ්ඩක් කියන්නකෝ කොහොමද ඔයගොල්ලෝ කොයි කාලෙද පටන් ගත්තේ? ඇත්තටම අපිට Vito wood fired pizza එක නුවරට ඇවිල්ලා දැනට අවුරුදු 5ක් විතර වගේ වෙනවා.
ඒ වගේම තමයි අපේ මේ ස්ථානයේ අලුත් ස්ථානයක් මෙතෙන් අපි ඇවිල්ලා දැන් අවුරුද්දක් වෙනවා හරියටම. ඉතින් ඊට පස්සේ තමයි කියන්නේ අපි මෙතනට ආවට පස්සේ තමයි ගොඩක් අය දැනගත්තේ Vito Fight Pizza එක මුළු නුවර විතරක් නෙමෙයි දැන් ලංකාවේම ප්‍රසිද්ධයි. ඒකයි බණ්ඩත් ආවේ. අපි කොළඹ ඉඳලා ආවේ එකයි. විශේෂයෙන් කියනෝනේ අපේ එන මේ ක්‍රවුඩ් එක එක්ක අපිට මේ සමහර වෙලාවට මෙතනින් හැරලා යන පිරිසකුත් ඉන්නවා ඉඩ නැති නිසා. හේතුව තමයි අපේ ගොඩක් අය විශේෂයෙන්ම සතියන්තයට එනවා. මට තේරුණේ කටිය බුකින්ස් දාලා තියෙනවා නේ කලින් කෝල් අනිවාර්යයෙන්ම කෝල් කරලා එතකොට ආවම ඇත්තටම ලේසි. එතකොට අපිට ඒගොල්ලන්ට අවස්ථාවක් දෙන්න පුළුවන්. සෙනසුරාදා ඉරිදා කියන සතියන්තය තමයි චුට්ටක් රශක තියෙන්නේ. හරි. ඉතින් ඔන්න බණ්ඩා කැන්ඩි වලට ඇවිල්ලා ප්ලේසස් 4කට ගියා. ඔක්කොම රූෆ්ටොප් වල තිබ්බේ. ඔක්කොම ලස්සන view එක තියෙන ප්ලේසස්. ඉතින් හැමතැනින්ම බඩ පැලෙන්න කෑවා. ඉතින් අපි මේ පාර විතරක් නෙමෙයි තව මාස දෙකකින් විතර ආයෙත් එනවා මේ පැත්තේ තියෙන ලිස්ට් එකක්ම තියෙන රෙස්ටොරන්ට්ස්. ඉතින් අපි හැම එකටම එනවා ඇවිල්ලා කියන්න ඔයගොල්ලන්ට කොහොමද කැන්ඩි වල ෆුඩ්ස් කියලා. හරි. එහෙනම් අපි කැන්ඩි වලින් යන්න හදන්නේ. එහෙනම් ආයෙත් එන්නම් දවසක. අනිවාර්යයෙන්ම එහෙනම් ගිලෙන්න සුබ ගමන්. හරි. try වෙන්න. අපේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ගියා. Okay. Thank you.